අයිබෝන් ශ්‍රී ලංකාව ඇතුළේ තියෙන විශ්වවිද්‍යාලවල තියෙන ප්‍රධානම පීඨයක් තමයි ඉංජිනේරු පීඨය කියලා කියන්නේ. ඉතින් මේ ඉංජිනේරු පීඨවල අධ්‍යාපන කටයුතු සිද්ධ වෙන්නේ මොන විදියටද? මේ ඉංජිනේරු පීඨවලට ඇතුළත් වෙන්නේ කොහොමද? සහ මොන වගේ ඉංජිනේරු පීඨද මේ ශ්‍රී ලංකාව ඇතුළත අපිට උසස් පෙළ හදාරන යන්න පුළුවන්කම තියෙන්නේ? ඉතින් මේවා පිළිබඳව කතා කරන්න තමයි අද අපි සූදානම් වෙන්නේ. ඇත්තම මමත් එක විශ්වවිද්‍යාලයක, ඒ කියන්නේ රුහුණු විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨය ඉගෙන ගන්න ශිෂ්‍යයෙක් විදියට මගේ අත්දැකීම්, ඒ වගේමයි මගේ යාළුවගේ අත්දැකීම් සහ මම දැනගත්ත දේවල් පාදක කරගෙන මේ විශ්වවිද්‍යාල ප්‍රධාන වශයෙන්ම තුනක් සම්බන්ධයෙන් අද දවසේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ප්‍රධානම විශ්වවිද්‍යාලයක් වෙන ඉංජිනේරු පීඨය සම්බන්ධව කතා කරනකොට මොරටු විශ්වවිද්‍යාලය, ඒ වගේමයි ලස්සනම විශ්වවිද්‍යාලයක් විදියට නම් දරපු පේරාදෙණිය විශ්වවිද්‍යාලය සහ රුහුණු විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨ කියන මෙන්න මේ පීඨ තුන සම්බන්ධයෙන් අද දවසේදී මම ඔයාලට විස්තරයක් ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. ශ්‍රී ලංකාව ඇතුලේ උසස් පෙළ හදාරපු ශිෂ්‍යයින්ට ඇතුළත් වෙන්න පුළුවන් ඉංජිනේරු පීඨ කිහිපයක්ම තියෙනවා. ඒ අතරින් ප්‍රධානම තුනක් මම මේක කරලා ගත්තට ජවර්ධන පෙරේරා විශ්වවිද්‍යාලය, යාපනයේ විශ්වවිද්‍යාලය, අග්නිදික විශ්වවිද්‍යාලය කියන මෙන්න මේ විශ්වවිද්‍යාලවල ඉංජිනේරු පීඨය ගන්න තියෙනවා. නමුත් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ මොරටුව, පේරාදෙණිය සහ රුහුණ කියන විශ්වවිද්‍යාල තුන ඇතුළේ තියෙන ඉංජිනේරු පීඨ සම්බන්ධයෙන්. හරි, අපි යමු වැඩි කතාවක් ඕනේ නැහැ. මුලින්ම ගොඩක්ම ප්‍රසිද්ධ, ඒ වගේමයි ගොඩක් විද්වතුන්, විද්‍යාඥයෝ, සයන්ටිස්ට්ලා, ඉංජිනියර්ස්ලා බිහි කරපු මොරටු විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨය පිළිබඳව කතා කරන්න. ගොඩක් අය මොරටු විශ්වවිද්‍යාලය සහ කොළඹ විශ්වවිද්‍යාලය කියන එක පටලව ගන්නවා. මොකද කොළඹ විශ්වවිද්‍යාලය සහ මොරටු විශ්වවිද්‍යාලය කියලා කියන්නේ ඇත්තම විශ්වවිද්‍යාල දෙකක්. මේකෙන් මොරටුවේ ඒ තියෙන විශ්වවිද්‍යාලය තමයි ඇත්තම මොරටුව විශ්වවිද්‍යාලය කියලා කියන්නේ. මේක ඇතුලේ වෙනත් පීඨක් තියෙනවා. ඒ වගේමයි කොළඹ විශ්වවිද්‍යාලයේ ඇතුලේ වෙනත් පීඨ තියෙනවා. නමුත් ඒක ඇතුලේ ඉංජිනේරු පීඨයක් නැහැ. අන්න ඒ කතාව හින්දා තමයි ගොඩක් අය කොළඹ විශ්වවිද්‍යාලයේ තියෙන පීඨයක් විදියට ඉංජිනේරු පීඨය මොරටු විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨය හඳුනාගන්නේ. ඉතින් නමුත් මොරටු විශ්වවිද්‍යාලය කියලා කියන්නේ වෙනම විශ්වවිද්‍යාලයක්. මෑතකදී ඒකෙදී ඒකේ අපි වෛද්‍ය පීඨයකුත් පටන් ගත්තා. ඉතින් ඒක හින්දා ඒක වෙනම විශ්වවිද්‍යාලයක්. ඔයා ගණිතංශයෙන් උසස් පෙළ හදාරලා සාමාන්‍යයෙන් අපි කියනවා සංයුක්ත ගණිතය, ඒ වගේම භෞතික විද්‍යාව සහ රසායන විද්‍යාව කියන මෙන්න මේ විෂයන් තුන හදාරලා මේ වලට සාමාන්‍යයෙන් SA මාර්ගයක් දාගත්තින් ඔයා සුදුසුකම් ලැබනො මෙන්න මේ කියන ඉංජිනේරු පීඨයක අධ්‍යාපන කටයුතු හදාරන්න. හැබැයි මේ තියෙන තරඟයත් එක්ක උසස් පෙළදී ඔයා SA මාර්ග තුනක් දාගෙන විතරක්ම මේ කියන ඉංජිනේරු පීඨවලට ඇතුළත් වෙන්න හැකියාවක් නැහැ. මොකද තියෙන ඉල්ලුම වැඩි හින්දා. ඉතින් ඒක හින්දා සාමාන්‍යයෙන් ඉංජිනේරු පීඨවලට ශ්‍රී ලංකාව ඇතුළතදී වසරකදී සාමාන්‍යයෙන් ළමයි 2200ක් 2300ක් අතර ප්‍රමාණයක් තමයි මේ වෙනකොට ගන්නෙ. ඉතින් ඒක හින්දා ගණිතංශයෙන් උසස් පෙළ හදාරලා ඔයාලට පුළුවන්කම තියෙන්න ඕනේ අනිවාර්යෙන්ම මෙන්න මේ 2200 2300 අතරට යන්න. හරි, අපි හිතමු ඔයා හොඳ රිසල්ට් එකක් දාලා මොරටු විශ්වවිද්‍යාලයට තේරුණා. මොරටු විශ්වවිද්‍යාලයට තේරුණාට පස්සේ ඔයාට සාමාන්‍යයෙන් පළමු සමාසයක, එහෙම නැත්නම් අපි කියන ෆස්ට් සෙමෙස්ටර් එකේදී හැමෝන්ටම, මුළු පීඨේ ඉන්න හැමෝම එකම පාඨමාලාවක් තමයි, එකම සිලබස් එකක් තමයි හදාරන්නේ. ඊට පස්සේ අනිත් පීඨවලට සාපේක්ෂව මොරටු විශ්වවිද්‍යාලේ විතරක් මේ වෙනකොට පළමිනි සමාසිකයෙන්ම, මේ ෆස්ට් සෙමෙස්ටර් එකෙන්ම සිසුන්ව, ළමයින්ව අන්ඩර්ග්‍රේජුවේට් ලෙවල් කොටස් වලට කඩනවා. ඒ කියන්නේ අපි කියන ඩිපාර්ට්මන්ට් වලට වින් කරනවා කියලා. මොරටු විශ්වවිද්‍යාලය ඇතුලේ ප්‍රධාන වශයෙන්ම ඩිපාර්ට්මන්ට්ස් 8ක් තියෙනවා. පළවෙනිව අපි ගත්තොත් ජෛව වෛද්‍ය ඉංජිනේරු පීඨ, ඒ කියන්නේ බයෝමෙඩිසින් කියලා අපි කියනවා, බයෝමෙඩිසින් ඉංජිනේරින් කියලා. ඊළඟට විදුලි ඉංජිනේරු විද්‍යාව, ඒ කියන්නේ ඉලෙක්ට්‍රිකල්. ඊට පස්සේ රසායන සහ ක්‍රියාවලී විද්‍යා ඉංජිනේරු, ඒ කියන්නේ කෙමිකල් ඉංජිනියර්ස්ලා. ඊට පස්සේ තියෙනවා විද්‍යුත් සහ විදුලි සංදේශන, ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනික්ස් ඉංජිනියර්ස්ලා. ඊට පස්සේ තියෙනවා සිවිල් ඉංජිනියර්ස්ලා, සිවිල් ඉංජිනේරු පළහලති. ඒ වගේම යාන්ත්‍රික ඉංජිනේරු, මෙකනිකල් ඉංජිනියර්ස්ලා. ඊළඟට පරිගණක විද්‍යාව ඉංජිනේරු, ඒකල කියන්නේ කම්පියුටර් සයන්ස් ඉංජිනියර්ස්ලා, සහ ද්‍රව්‍ය විද්‍යාව, ඒ කියන්නේ මැටීරියල් සයන්ස් ඉංජිනියර්ස්ලා කියන මෙන්න මේ කියන ඩිපාර්ට්මන්ට් 8කට මොරටු විශ්වවිද්‍යාලයේදී පළවෙනි සෙමෙස්ටර් එකෙන් පස්සේ ඔයාලව වර්ගීකරණය කරනවා. ඉතින් කොහොමද මේකට වර්ගීකරණය කරන්නේ? ඒකට වර්ගීකරණය කරන්නේ ඔයා පළවෙනි සෙමෙස්ටර් එකේදී, මේ පළවෙනි සමාසිකයේදී දක්වන නිපුණතා කුසලතාවයන් මත ඒ එක්සෑම් එකක් කියලා, ඒ එක්සෑම් එකෙන් තමයි තෝරන්නේ අපි කියන ඩිපාර්ට්මන්ට් වලට කඩන්න කියලා. කොහොම නමුත් ඔයාට පුළුවන් මේ කියන ඔයාගේ කැමැත්ත සහ ඔයාගේ තියෙන ලකුණු මත
පලනි සමාසක ෆස් සෙමස්ට එක අවසානයේදී මෙන්න මේ කියපු ඩිපර්ට්මන්ට් අටෙන් එකකට සිලෙක්වෙන්න. ඉට පස ඉළඟ අවුරුදු තුන හමාර මේ සම්පූර්ණ ඩිපර්ට්මෙන්ට් එක ඇතුළේ ඔයා ඒ ඩිපර්ට්මෙන්ට් එකට ස්පෙෂල් පෙච්ච ඩිග්‍රී එකක් තමයි හදාරන්නේ. හරි, අපි යමු දෙවනියකට. දෙවනියක තමයි මං කලින් කිව්වා වගේ හරිම ලස්සන පරිසරයක පිහිටලා තියෙන පේරාදෙණිය විශ්වවිද්‍යාලය. ඉතින් පේරාදෙණිය විශ්වවිද්‍යාලය කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම වෙනමම ලෝකයක් වගේ. ඇත්තරම සරලව කිව්වොතින් මේක ඇතුලේ තියෙන සම්පූර්ණයෙන්ම සියලුම පීඨ එකට තියෙන ලංකාවේ මං හිතන්නේ තියෙන එකම විශ්වවිද්‍යාලය වෙන්න ඕනේ. ගොඩක්ම විශ්වවිද්‍යාලවල පීඨ තැන්තැන්වල තමයි තියෙන්නේ. නමුත් මේක එහෙම නෑ. සියලුම පීඨ, සියලුම ෆැකල්ටිස් එකම තැනක, එකම ස්ථානයක පේරාදෙණියේ පිහිටලා තියෙනවා, පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ. ඉතින් මේකටත් සිසුන් බඳවා ගන්නවා. සාමාන්‍යයෙන් දෙවනියට මොරටු යන්න ලකුණු මදි වුණාට පස්සේ සාමාන්‍යයෙන් යන්නේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ. සමහර අය අර පේරාදෙණියේ තියෙන ලස්සනත් එක්ක, ඒ දින නිදහසත් එක්ක යන්න කැමති විශ්වවිද්‍යාලයක් තමයි පේරාදෙණිය විශ්වවිද්‍යාලය කියලා කියන්නේ. පේරාදෙණිය විශ්වවිද්‍යාලය වගේම රුහුණු විශ්වවිද්‍යාලයේ ඉගෙන ගන්නකොට පළවෙනි අවුරුද්දම සම්පූර්ණයෙන්ම පළවෙනි සමාසක දෙකම, ඒ කියන්නේ ෆස්ට් සෙමස්ටර්ස් දෙකම මූලික බේසික් හැමෝම කොමන් මොඩියුල් එකක් තමයි, එහෙම නැත්නම් කොමන් සිලබස් එකක් තමයි ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් මේ පළවෙනි අවුරුද්ද ඉවරනාට පස්සේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ මගින් පිරිනමන ප්‍රධානම ඩිපාර්ට්මන්ට්ස්, එහෙම නැත්නම් දෙපාර්තමේන්තු 6කට ඩිග්‍රී ප්‍රෝග්‍රෑම්ස්. ඉතින් මේ 6 අපි ගත්තොතින් තියෙන රසායනාගාර හා සැකසුම් ඉංජිනේරු, ඒකල කියන්නේ මැනුෆැක්චරින් ඉංජිනේරින් කියලා අපි කියනවා. ඊට පස්සේ සිවිල් ඉංජිනේරින්, සිවිල් ඉංජිනේරින් දන්නවා අපි. ඒ වගේමයි පරිගණක ඉංජිනේරු, කම්පියුටර් සයන්ස්. ඒ වගේමයි විදුලි හා විදුලි ඉංජිනේරු, ඒ කියන්නේ ඉලෙක්ට්‍රිකල් සහ ඉලෙක්ට්‍රොනික්ස් කියන මේ දෙකම එකට එකතු කරලා තියෙන්නේ මේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේදී. ඊළඟට යාන්ත්‍රික ඉංජිනේරු, ඒ කියන්නේ මෙකැනිකල් ඉංජිනේරේ සහ නිෂ්පාදන සහ කාර්මික ඉංජිනේරු, මැනුෆැක්චරින් ඉංජිනේරින් කියන මෙන්න මේ ඉංජිනේර මෙන්න මේ කියන ඩිපාර්ට්මන්ට්ස් වලට ප්‍රධාන වශයෙන්ම පේරාදෙණිය විශ්වවිද්‍යාලයේදී සිසුන්ට, ළමයින්ට, අන්ඩර් ග්‍රැජුවට්ට තමන්ගේ කැමැත්ත සහ ලකුණු අනුව බෙදා ගන්න පුළුවන්. ඉතින් නිදහසේ බොහොම හරිම ලස්සන පරිසරයක නිදහසේ ඉගෙන ගන්න ආස කෙනෙක් අනිවාර්යෙන්ම තියාගන්න ඕන හිණයක් තමයි පේරාදෙණිය විශ්වවිද්‍යාලය. ගණිතංශයෙන් උසස් පෙළ හදාරන කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඉංජිනේරු පීඨයකට යන්න අපේක්ෂාවෙන් ඉන්න කෙනෙක් නම් තියාගන්න ඕනේ. හරි ලස්සන ෆැකල්ටි එකක් තමයි පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨය. හරි, ඊළඟට අපි යමු රුහුණු විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨය පිළිබඳව කතා කරන්න. ඒක තමයි මම ඉගෙන ගන්නේ රුහුණු විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨයේ. මේක පිහිටලා තියෙන්නේ ඇත්තම ගාල නගරේ හපුගල කියන ප්‍රදේශයේ. මාත්‍ර නෙවෙයි, ගොඩක් අය හිතනවා මාත්‍ර තමයි රුහුණු කැම්පස් එක තියෙන්නේ කියලා. නමුත් ඉංජිනේරු පීඨය සහ වෛද්‍ය පීඨය කියන ඒවා ගාල නගරේ තියෙන්නේ. ඉතින් ඉංජිනේරු පීඨය තියෙන්නේ හපුගල කියන ගාලෙනුත් ඇතුළට වෙන්න ටිකක් ආවට පස්සේ තියෙන ස්ථානයක. ඉංජිනේරු පීඨය යටතේ ප්‍රධාන වශයෙන්ම කලින් වගේමයි පේරාදෙණිය ඉංජිනේරු පීඨය වගේමයි පළවෙනි අවුරුද්දම අපි සාමාන්‍යයෙන් කොමන් මොඩියුල් එක, එහෙම නැත්නම් කොමන් කෝස් එක සම්පූර්ණ සියලුම සිසුන් ප්‍රමාණයම කරන්න ඕනේ. රුහුණු විශ්වවිද්‍යාලයේ ප්‍රධාන වශයෙන්ම ඩිපාර්ට්මන්ට්ස් පහකට සිසුන්ව වර්ගීකරණය කරනවා ලකුණු සහ තමන්ගේ කැමැත්ත අනුව. අපි ගත්තොතින් සිවිල් ඉංජිනේරින්, මේක සිවිල් සහ එන්වයරන්මන්ටල් ඉංජිනේරින් කියලා විදිහට තමයි අත්‍තරම රුහුණු විශ්වවිද්‍යාලයේදී තියෙන්නේ. ඊළඟට තියෙනවා විද්‍යුත් සහ තොරතුරු ඉංජිනේරු, ඒ කියන්නේ ඉලෙක්ට්‍රිකල් ඇන්ඩ් ඉන්ෆර්මේෂන් ඉංජිනේරින් කියලා අපි කියනවා. ඊළඟට තියෙනවා මෙකනිකල් ඇන්ඩ් මැනුෆැක්චරින්, ඒ කියන්නේ යාන්ත්‍රික සහ නිෂ්පාදන ඉංජිනේරු. ඊළඟට තියෙනවා මේක තමයි ලංකාවේ තියෙන එකම ඉංජිනේරු පාඨමාලාව රජයේ විශ්වවිද්‍යාලයකින් පිරිනමන නාවික සහ නෞකා නිර්මාණය කියලා කියන, ඒ කියන්නේ නාවල් ඇන්ඩ් අපි කියන නාවල් ආකිටෙක්චර් ඉංජිනේරින් කියලා. මේක සහ අලුතෙන්ම පටන් ගත්ත කම්පියුටර් සයන්ස්, එහෙම නැත්නම් පරිගණක ඉංජිනේරු විද්‍යාව කියන මෙන්න මේ ඩිපාර්ට්මන්ට්ස් පහට රුහුණු විශ්වවිද්‍යාලය ඇතුලේ සිසුන්ව වර්ගීකරණය කරනවා. ඉතින් මේ විශ්වවිද්‍යාලය ඇතුළතදී ශ්‍රී ලංකාවේ උසස් පෙළ හදාරන ඕනම ගණිතංශයෙන් හදාරන කෙනෙක්ට ඇතුළත් වෙලා තමන්ගේ ඉංජිනේරු උපාධිය සම්පූර්ණ කරගන්න පුළුවන්. මේ හැම උපාධියක්ම මොරටුව පේරාදෙණිය රුහුණ කියන මේ තුනම අවුරුදු 4ක උපරිම සීමාවකට යටත්ව සිදු කරන ලද පාඨමාලාවක්. ඉතින් අද දවසේදී මට ඔයාලට දෙන්න අවශ්‍ය වුණේ මේ තියෙන ඉංජිනේරු පීඨ මොනවද සහ මේවා ඇතුලේ තියෙන ස්පෙෂලයිසේෂන්ස් ඩිග්‍රී මොනවද සහ මේවා ඇතුලේ මොන වගේ පරිසරයක්ද තියෙන්නේ කියන එක පිළිබඳව ඔයාලට යම් කිසි දල අදහසක් දෙන්න ඉදිරි වීඩියෝස් වලදී මම බලාපොරොත්තු වෙනවා. ඇත්තරම මේ එක් එක් ඉංජිනේරු පීඨ පිළිබඳව යම් කිසි ලොකු අවබෝධයක් ඔයාලා වෙනුවෙන් ගෙන එන්න සහ විශේෂයෙන්ම මගේ විශ්වවිද්‍යාලය වෙන රුහුණු විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨ සම්බන්ධිනොත් ලොකු අවබෝධයක් ඔයාලට දෙන්න මොනවද මේක ඇතුලේ තියෙන්නේ සහ මොනවද මේක ඇතුලේ වෙන්නේ කියන සම්බන්ධයෙන් ඉදිරියේදී ඔයාලව දැනුවත් කරන්න තවත් වීඩියෝස් ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් channel එක subscribe කරලා තියාගන්න ඉදිරි වීඩියෝ එකකදී තවත් මේ වගේ විශ්වවිද්‍යාල සම්බන්ධ කරුණකින් හෝ
උසස් පෙළ හදාරන ඔයාලට වැදගත් වෙන ඉගෙන ගන්න අවශ්‍ය වෙන කරුණකින් හමු වෙමු. එතකන් හැමෝටම සුබ දවසක්.